සංගීත කතාවට ආදරය කරන ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එක තුලින් ඔයාව මේ විදියට දැනුවත් කරන්නට බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ කාරණාවක් සම්බන්ධවයි. ඇත්තටම අපිට මේ සම්බන්ධවද කතා කරන්න පුළුවන්. ඉතින් අසේල බලන්න යනවනේ. ඒ ගියාට පස්සේ ඇත්තටම කියනවා නම් මේ වෙලාවේදී ඔය අසේල මහීට කියන දෙයක් ගැන සහ මහී මෙතනදී පුදුම වෙන දෙයක් ගැන අද වීඩියෝ එක තුළින්ම අපිට අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉල්ලනවා මෙවැනිම වීඩියෝස් දිනපතාම බලන්නට කැමැත්තක් ඔයා සතුව තියෙනවා කියලා ඔයා විශ්වාස කරන්නකෝ. එහෙනම් ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා කියන අපූර්ව කතාව ගැන මම අද වීඩියෝ එක හරහාම කතා කරන්නට බලාපොරොත්තු වෙනවා කියන දේ ගැනත් අද වීඩියෝ එක තුළින්ම අනිවාර්යයෙන්ම කතා කරන්නට බලාපොරොත්තු රැසක්ම එකතු කරගන්නවා කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු රැසක්ම ඔන්න මම මේ මොහොතේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් තව දෙයක් ගැන අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා කියලයි අද වීඩියෝ එක තුළින්ම කතා කරන්නට බලාපොරොත්තු රසක්ම එකතු කරගන්නේ කියන දේ ගැන මම මේ වෙලාවේදී ඔයත් එක්ක සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් එකතු කරගන්නවා කියලයි අද වීඩියෝ එක හරහාම කතා කරන ප්‍රධානම කාරණයක් බවට පත් කරගන්නේ කියන කතාව ගැන අද වීඩියෝ එක හරහාම කතා කරන්නට උත්සාහ කරනවා කියන දේ ගැන අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් තියාගන්න වෙනවා. කොහොම නම් තව දෙයක් ගැන මම මෙතනදී ඔයාව දැනුවත් කරන්නට බලාපොරොත්තුවකුත් තියාගන්න උත්සාහ කරනවා කියන කතාව ගැන තමයි අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු එක පිට ඇති කරගන්න පුළුවන්කමක් ලැබේ. කොහොම නම් තව ආකාරයක දෙයක් ගැන අපි හැමෝටම කතා කරන්න පුළුවන්කමක් ලැබෙනවා කියන අපූර්ව කතාව සමගින් තමයි අද වීඩියෝ එක තුළින්ම අපි හැමෝටම කතා කරන්නටත් පුළුවන් කාරණාවක් තියෙන්නේ. ඉතින් කොහොමනත් අපිට මේ වෙලාවේ මෙන්න මේ වගේ කාරණාවක් මතක් කරලා දෙන්න පුළුවන් කියන අපූර්ව කතාව ගැන තමයි අද වීඩියෝ එක තුළින්ම අපි හැමෝටම සාකච්ඡා කරන්නට ලොකු අවස්ථාවක් තියෙන්නේ කියන කතාව ගැන අද මම මේ වෙලාවේ ඔයාව දැනුවත් කරන්නට ලෑස්ති වෙනවා කියන කතාව ගැන මට මෙතනදී ඔයත් එක්ක කතා කරන්න ලැබෙන සුවිශේෂීම කාරණාවක් වෙනවා කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුළින්ම සාකච්ඡා කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ. කොහොම නත් ඔයා විශ්වාස කරන්න අපිට මෙන්න මේ වගේ කතාවක් දකින්න පුළුවන්. ඇත්තටම අසේල කියන්නේ එක දෙයයි. පුතේ මම ඔයාට කියන්නම් කවුද මේ දේවල් වලට වග කියන්න ඕනේ. පුතාගේ තාත්තා දුකෙන් ඉන්න තරමටම පත් කරපු. ඒ වගේම මේ හැමෝම වෙනස් කරපු මේ කවුරු කියලාද ඔයාට හිතෙන්නේ? ඇත්තටම කියනවා නම් නිශානිගේ මරණයට සම්පූර්ණ වග කියන්න ඕනේ කෙනා වෙන කවුරුත් නෙවෙයි. කල්පන්ල කියන විත්තිය මෙතනදී පැහැදිලි කරයි.